ආදරණීය දරුවනි අපි චුට්ටක් වෙනස් විදිහක ගානකට එමු බලන්න. right දැන් ඔබට පේනවා මෙන්න මේ වගේ එකිනෙක 5 මීටර සමක්ෂ. සමක්ෂ කියන්නේ මොකද්ද පුතේ? සමක්ෂ බලන්න මේ වචනය. සමක්ෂ. සමක්ෂ කියලා කියන සම අක්ෂයක. ඒ කියන්නේ සමක්ෂ නම් දැන් මම මෙන්න මෙයයි මේ දෙන්න සමක්ෂ. එහෙම නැත්නම් මෙයයි මේකත් සමක්ෂ. මේක සමක්ෂ මේකත් සමක්ෂ. ඒ කියන්නේ මොකද්ද මේ දෙන්නම සමක්ෂයි කියන්නේ? සමාන්තරයි කියන එක දරුවනේ. මේ දෙන්නම සමක්ෂයි කියන්නේ මොකද්ද? සමාන්තරයි කියන එක. එහෙනම් දැන් එකිනෙක 5 මීටර වූ සමක්ෂ A හා B ඝන ලෝහ සිලින්ඩර් දෙකකින්. මෙන්න මේ A හා B කියන්නේ ලෝහ සිලින්ඩර් දෙකක්. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම මෙහෙම එක සිලින්ඩරයක් තියෙනවා. මෙන්න මේ සිලින්ඩරය ඇතුලේ තව ඝන සිලින්ඩරයක් තියෙනවා. මෙන්න මෙහෙම තව ඝන සිලින්ඩරයක් තියෙනවා. එතකොට මම හිතුවොත් මෙන්න මේක එක සිලින්ඩරයක්. මේ එළියේ තියෙන කෙනා මේක තව සිලින්ඩරයක්. පැහැදිලිද? right. මේ විදිහට සිලින්ඩර් දෙකක් තියෙනවා. හරි. සිලින්ඩර් දෙකක් තියෙනවා. එක සිලින්ඩරයක් තියෙන ඒක ඇතුලේ තව සිලින්ඩරයක් මේ විදිහට දාලා තියෙනවා. right. right. ඒ අභ්‍යන්තර සිලින්ඩරයේ අරය 10 සෙන්ටිමීටර අතර B බාහිර සිලින්ඩරයට 10 සෙන්ටිමීටර අභ්‍යන්තරද 15 සෙන්ටිමීටර බාහිර ආරයක්ද ඇත. right. දැන් මම මේ දෙන්න ගත්තොත් එහෙම පුතාලා මෙන්න මේ දෙන්නගේ right. මෙන්න මේ ඇතුලේ සිලින්ඩරය. මෙන්න මේකේ R 10 සෙන්ටිමීටර. එතකොට අභ්‍යන්තර 10යි බාහිර 15යි. අනිත් කෙනාගේ මෙන්න මේ වගේම කෙනෙක් ඉන්නේ. හරි. එතකොට මේකේ ඇතුළ මෙහෙම තියෙනවා ඇති. මේකේ මෙන්න මේ අභ්‍යන්තර ආරය 10 එළිය ආරය 15 සෙන්ටිමීටර. අභ්‍යන්තර ආරය 10යි බාහිර ආරය 15යි. උතර මේ දෙන්නගෙම උස 5 මීටර.
ඒ කියන්නේ මෙයාලගේ පොදු උස 5 මීටර. මෙයාගේ උස 5 මීටර. එතකොට ආධාරකයේ පහළ කොටස දෘඩ ලෙස සිරස්ව පොළොවට සවිකර ඇති අතර ඉහළ කෙළවර මත ස්කන්ධය නොගැන හැකි තිරස් තහඩුවක් තබා ඒ කියන්නේ මේක මත තහඩුවක් තියලා පුතාලා ස්කන්ධය නොගිනිය හැකි. මොකද ස්කන්ධය නොගිනිය හැකි කියන්නේ? එයාගෙන් බලපෑමක් වෙන්නේ නැහැ. හරි මේ වගේ තහඩුවක් තියලා රූපසරහනේ පෙන්වා ඇති පරිදි 2.2 වැඩි කිරීම 10.6 බාරයක් තබා ඇති අතර තහඩුව දිගටම සිරස්ව පවතී. ඒ කියන්නේ මේ තහඩුව නැමෙන්නේ නැහැ. මෙන්න මෙතනට මොකක් හරි වස්තුවක් තියෙනවා පුතේ මේ. රූපේ තියලා තියෙනවා මෙන්න මේ වගේ වස්තුවක් තියෙනවා. දැන් මට මේ වස්තුවේ වැඩක් නැහැ නේ. මේ වස්තුව මගින් වෙන මෙන්න මේ වස්තුවක් මෙහෙම තියලා තියෙනවා මේ දෙකටම පොදු වෙන්න. දැන් මේ වස්තුවේ මට වැඩක් නැහැ නේ. රයිට්. එහෙමනම් මම මෙයා මත යෙදෙන බලය මම කියනවා 2.2 වැඩි කිරීම 10.6යි. රයිට්. A හා B වල යම් මාපාංක A වල 1 වැඩි කිරීම 10 11යි මේක 1.2 වැඩි කිරීම 10යි. A කියන්නේ මේක 1 වැඩි කිරීම 10 11යි. මේකේ y සමාන 1.2 වැඩි කිරීම 10 නේද? එවනම් වෙන දෙක. එතකොට මම මේ දෙකට බෙදුණා 2.2 වැඩි කිරීම 10 6 වෙනි බලයක්. එහෙමනම් මම මෙන්න මෙයාට යෙදෙන බලය පුතේ F1 කියනවා. මේක හරි විදිහට නම් මෙන්න මේ ලොකු බලයෙන් F1ක් අඩු කරාම ඉතුරු ටික නේද අනිත් එකට එන්න ඕනේ. ඒ කියන්නේ 2.2 වැඩි කිරීම 10 6 වෙනි බලයක් තියෙනවා නම් 2.2 වැඩි කිරීම 10 6 වෙනි බලයක් තියෙනවා. ඒකෙන් F1 ගියාම ඉතුරු ටිකනේ මේ වස්තුවට එන්න ඕනේ. ඒක චුට්ටක් දිග වැඩි වගේ. මම මේක F1 කියලා ගන්නම් පුතාලා. දැනට ඊට පස්සත් බලමු මොකද කරන්න කියලා. මෙන්න මේ කොටස මත යෙදෙන බලය මම F2යි කියලා ගන්නවා. උඩ එක F1යි මේක F2යි කියලා ගන්නවා. පැහැදිලිද? right. දැන් බලමු මෙන්න මෙයාලට සමීකරණ ලියලා. මෙන්න මේ රූපෙට අපි සමීකරණ ලියලා බලමු. එතකොට බලෙන්ද වැඩක් නැහැ. අපි ගත්තොත් එහෙම F බෙදීම A සමානයි y වතාවක් E බෙදීම L. අපි මේක උක්ත කරමු F1 F1 සමානයි A වතාවක් y E බෙදීම L. මේකෙන් හරස්ුණු කරා. F1 ගියාගේ අපි දන්නේ නැහැ. A ගියාගේ වෙන්නේ මෙන්න මෙයාගේ. මෙන්න මෙයාගේ A යගේ වෙන්නේ පුතාලා මේක වෘත්තාකාර හරස්කඩ. වෘත්තාකාර හරස්කඩ වර්ගඵලය මොකද වෙන්නේ? ඔව් අපි දන්නවා A සමානයි
5r වර්ග. මෙන්න මෙයාගේ වර්ගඵලය සමානයි 5r වර්ග. එතකොට අපි 5ටම අගේ ආදේශ කරන්නේ නැතුව තියන්න පුතා. r ගියාගේ 10 වැඩි කිරීම 10 අරේ සෙන්ටිමීටර තියෙන්නේ මීටර කඩ 100ෙන් බෙදුවා. මීටර කඩ 100ෙන් බෙදුවා. 5 වතාවක් 10 10 100 100. ඒ ගියාගේ 5 වතාවක් 10 වැඩි කිරීම 10 බෙදීම 100 බෙදීම 100 y එක වැඩි කිරීම 10 11 එක වැඩි කිරීම 10 11 ඊ ගියාගේ අපි දන්නේ නැහැ ඊ බෙදීම l කියන්නේ 5යි f1 සමානයි මම හරස් කුඩ කරා a ගියාගේ මෙන්න y ගියාගේ මෙන්න e කියලාම තියෙනවා l කියලාම තියෙනවා දරුවනේ දැන් මෙන්න මේ දෙන්න සමාන්තරගතයි නේද මෙන්න මේ දෙන්න මේ බලන්න පුතේ දැන් මේ තැන් දෙක මේ දෙක සමාන්තරගතයි නේද එහෙමනම් මේ දෙන්න ඇදෙන ප්‍රමාණය මොකද වෙන්න ඕනේ මේ දෙන්න සමාන්තරගත නම් මේ දෙන්න ඇදෙන ප්‍රමාණය මොකද වෙන්න පුතේ සමාන වෙන්න ඕනේ නේද එහෙනම් අපි ගත්තොත් එහෙම මේක මෙහෙම තියෙනවා එතකොට මම මේක මෙහෙම තියෙනවා මම මෙන්න මෙයාව ගත්තොත් මෙයා ගත්තොත් පුතාලා මේකේ මෙයාටත් මන් දෙන f බෙදීම a සමානයි y වතාවක් e බෙදීම l හරස් කුඩ කරනවා f සමානයි ay e බෙදීම l මම මේක f2 කියනවා a ගියාගේ මෙන්න මේකේ දැන් මට මෙන්න මේ කොටසේ වර්ගඵලය අවශ්‍යයි මෙන්න මේ තියෙන රවුම් කෑල්ලේ වර්ගඵලය අවශ්‍යයි එතකොට මම ගත්තොත් එහෙම ලොකු රවුමේ වර්ගඵලය 5 මෙන්න මෙයාගේ වර්ගඵලය 15 බෙදීම 100 සම්පූර්ණකයේ වර්ගය ඍණ මෙන්න මේ ඇතුලේ රවුම 10යි ඒ කියන්නේ 5 වතාවක් 10 බෙදීම 100 සම්පූර්ණකයේ වර්ගය එවනම් මේ දෙනට 5 පොදුයි ඒ වගේම දැන් මේක මට ලියන්න පුළුවන් 15 වර්ගයේ බෙදීම 100 වර්ගයේ ඍණ 10 වර්ගයේ බෙදීම 100 වර්ගය මම මෙන්න මේ දෙන්නටම 100 වර්ගයක් පොදු නිසා පුතා මෙන්න මේකටයි 100 වර්ගයක් පොදු නිසා මම එළියට ගන්නවා 5 වතාවක් 100 වර්ගය 15 වර්ගයේ ඍණ 10 වර්ගය එහෙනම් මට ලියන්න පුළුවන් 5 වතාවක් 100 වර්ගය සමානයි 15 වර්ගය 225යි ඍණ 10 වර්ගයේ 100යි 225න් 100ක් කියන්නේ 125යි 5 100 වර්ගය කියන්නේ 100 වැඩි කිරීම 100 මෙන්න මෙයාගේ වර්ගඵලය හරි මෙන්න මේ කොටසේ වර්ගඵලය ඒ කියන්නේ මෙන්න මේ ලොකු රවුමේ වර්ගඵලයෙන් පුතා මම කුඩා රවුම අඩු කරාම තමයි මට මෙන්න මේ රතු පාට කෑල්ලේ වර්ගඵලය ලැබෙන්නේ හරි ඒ 125 5 බෙදීම 100 100 මේක පොඩ්ඩක් පල්ලෙහාට ගන්නම්
125යි 5 බෙදීම 100 වැඩි කිරීම 100 y ගියගේ තිබ්බේ පුතේ 1.2 වැඩි කිරීම 10 11 e ගියගේ e මයි මුල් දිග 5යි right ඔහොම තමයි තියෙන්නේ දැන් ඔන්න මම මේ ටික හොයාගත්තා මේ ටික කන්නේ කරගත්තා ඕනනම් මට මෙන්න මේක ලියන්න පුළුවන් පුතා f2 සමානයි 125යි 5 දැන් මම ෆයිටාගේ ආදේශ කරනවා මම චුට්ටක් තියාගෙන ඉන්නවා ඇයි මේ තියාගෙන ඉන්න එක පොඩ්ඩක් බලන්න පුතේ 1.2 වැඩි කිරීම 10 11 වැඩි කිරීම e දැන් මේක 10 4 වෙනි බලේ උඩට ගියාම 10 ඍණ 4 වෙනවා බෙදීම 5යි 10 4 10 4 එතකොට f1 සමානයි 5 වතාවක් 10 වැඩි කිරීම 10 10 4 වෙනි බලේ උඩට ගියාම 10 ඍණ 4ක් වෙනවා බෙදීම 5 5 වතාවක් 10 10 10 4 උඩට ගියාම 10 ඍණ 4 10 11 වෙනි බලේ 5 right right එතකොට ඔන්න f1 ගිය අපි හොයාගත්තා f2 ගියත් අපි හොයාගත්තා right a හා b අතර ක්‍රියා කරන බල අතර අනුපාතය කුමක්ද right තහඩුව මට තබා ඇති භාරය නිසා ආධාරකේ දිගෙහි අඩුවීම කුමක්ද right a හා b අතර ක්‍රියා කරන බල අතර අනුපාතය අපි මෙහෙම කරමු මෙන්න මේ f1 එක බලයක් මෙන්න මේ f1 කියන එක බලයක් පුතේ ඊට පස්සේ අනිත් බලය මෙන්න මේ f2 හරි මම දැන් මෙන්න මේ f1 a හා b අතර බල ක්‍රියා කරන බල අතර අනුපාතය එහෙනම් මේ f1 කියන්නේ a වල බලය f2 කියන්නේ b වල බලය f1 කියන්නේ a වල බලය f2 කියන්නේ b වල බලය මම මේ දෙන බෙදනවා හරි එතකොට මට ලියන්න පුළුවන් f1 බෙදීම f2 සමානයි right මෙන්න මේක බෙදීම මේක මෙන්න මේ කෑල්ල බෙදීම මේක කියන එක මම ලියනවා 5 වතාවක් 10 වැඩි කිරීම 10 වැඩි කිරීම 1 වැඩි කිරීම 10 11 වැඩි කිරීම 10 ඍණ 4 e බෙදීම 5 මෙන්න මේ කෑල්ල බෙදීම මෙන්න මේ රතු පාට බෙදීම තමයි පුතේ මේ මෙතන ලිව්වේ මේ මෙන්න මේ රතු පාට ඉරේ තියෙන බෙදීම තමයි මම මෙන්න මෙතන ලිව්වේ බෙදීම 125යි 5 වැඩි කිරීම 1.2 වැඩි කිරීම 10 11 වැඩි කිරීම e වැඩි කිරීම 10 ඍණ 4 බෙදීම 5 බලන්න මේක
හොඳට බලන්න මේක. දැන් මේ බෙදීම් වැඩි කරද්දී බෙදීම් වැඩි කිරීමේදී මෙයා උඩ යට මොකද වෙන්නේ පුතේ? මාරු වෙනවානේ. මේ බෙදීම් වැඩි කිරීමේදී මොකද වෙන්නේ? උඩ යට මාරු වෙනවා. එහෙමනම් F1 බෙදීම සමානයි 5 වතාවක් 10 වැඩි කිරීම 10 5 out ගියා 125යි 5 වැඩි කිරීම 1.2 වැඩි කිරීම 10 ඍණ 4 5 to 5 පහට පහ කැපෙනවා. right බලන්න ඊළඟට ඊට ඊ කැපෙනවා 10 ඍණ 4ට 10 ඍණ 10 11ට 10 එතකොට උඩ තියෙන්නේ මෙච්චරයි ඉතුරු වෙලා. F1 බෙදීම F2 සමානයි උඩ තියෙනවා 10 වරක් 10 100යි එකසිය 25 ට 1.2 පස් වරක් 2.20යි 2.25යි 2.20යි 25යි පස් වරක් 4යි 5 වරක් 5යි. එහෙනම් අපිට එනවා F1 බෙදීම F2 සමානයි 4 බෙදීම 5 වැඩි කිරීම 1.2. F1 බෙදීම F2 සමානයි 5 වැඩි කිරීම 1.2 6යි උඩ 4 බෙදීම 6. එහෙනම් F1 බෙදීම F2 සමානයි කැපෙනවා 2ට 3. right එහෙනම් මට ලියන්න පුළුවන් F1 සමානයි 3න් 2යි F2 F1 සමානයි 3න් 2යි F2 කියලා ලිවීමේ හැකියාව මට තියෙනවා. පැහැදිලිද? right එහෙනම් මම කරේ පුතේ මෙන්න මේ F1 සහ F2 අතර අනුපාතය හොයාගත්තා. බල දෙක අතර අනුපාතය. right දැන් මේක පොඩි ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕන පුතේ. නැත්නම් එකපාර නිකන් මේ වගේ දෙයක් හිතලා හදන්න චුට්ටක් අපහසු ගතියක් තියෙනවා. සාමාන්‍ය 100ට එකක දරුවන්ගේ පිරිසකට හැර 99%කටම මේ වගේ ගැටලුවක් හිතලා හදන්න අමාරුයි. හරි. තවමත් මම මේ එකම සමීකරණයක් එක්ක ඔබත් එක්ක මේ ගැටලුව හදාගෙන යන්නේ. හරි. right. තහඩුව මත තබා ඇති භාරය නිසා දිගෙහි අඩුවීම. ඉතින් අපි ගත්තොත් එහෙම මෙන්න මේකේ අපි දන්නවා F එක සමානයි 3න් 2යි F2. F එක වලට ලියන්න පුළුවන් 3න් 2යි F2 කියලා. පැහැදිලිද? right. එතකොට මම දන්නවා F1 ධන F2 සමානයි අපිට මෙන්න මේ මුළු බලය දීලා තිබ්බා පුතේ. මුළු බලය කියලා දීලා තිබ්බේ. අපිට මෙන්න මෙයාට ඉතින් මුළු බලය
2.2 වැඩි කිරීම 10/6. 2.2 වැඩි කිරීම 10/6. දෙකයිශම දෙක වැඩි කිරීම 10/6 නිව්ටන් මුළු බලයක් යොදන්නේ. ඒ කියන්නේ F1 සහ F2 එකතුව 2.2 වැඩි කිරීම 10/6. හරි. එතකොට මට F2 හොයන්න මේ F1 වෙනුවට දාන්න පුළුවන් නේද දරුවෝ? මෙන්න මේ F1 වෙනුවට මේ F2 යාගේ හරි එහෙම නැත්නම් F2 වෙනුවට F1 යාගේ හරි මොකක් හරි දෙකෙන් එකක් ආදේශ කරන්න පුළුවන්. මම ආදේශ කරලා පෙන්නන්නම්. මම මෙන්න මේ F1 වෙනුවට මෙතන තියෙන F1 වෙනුවට මේක ආදේශ කරනවා. F1 වෙනුවට මේක ආදේශ කරනවා. තුනෙන් දෙකයි F2 ධන F2. දෙකයිශම දෙක වැඩි කිරීම 10/6. එතකොට අපිට ලියන්න පුළුවන් F2 සමානයි 3යි 3ට 3 වරක් 1යි 1 වරක් 1 1යි 1ට 3 වරක් 3යි 3 වරක් 1 3යි 10/6යි 4 බෙදීම 3 සමානයි 2.2 වැඩි කිරීම 10/6යි හරස් ගුණ කරා F2 සමානයි 2.2 වැඩි කිරීම 3 4 වැඩි කිරීම 10/6 එහෙනම් බලමු 2.2 පුතේ 3ෙන් වැඩි කරලා 2.2 3ෙන් වැඩි කරලා 6.6 බෙදමු 4 1.6යි 5යි දහයි 6යි මෙන්න මේ F2 යාගේ දැන් අපි F2 යාගේ හෙව්වා. හරි අපිට F2 යාගේ දන්නවා නම් පුතේ F1 යාගේ හොයන්න පුළුවන්. F1 යාගේ කීයද වෙන්නේ? F1 සමාන 3න් 2යි F2. F1 සමානයි 3න් 2යි F2. F1 සමාන 3න් 2යි F2. right අපි F2 වෙනුවට මේක ආදේශ කරමු. F2 1.6යි 5 වැඩි කිරීම 10. 3න් 2 1.6යි 5 වැඩි කිරීම 10. 6. එතකොට අපි ගත්තොත් එහෙම 1.6යි 5 දෙකෙන් වැඩි කරනවා බෙදනවා 3. 1.1 1
ආයෙත් අපට චෙක් කරමු බලන්න. තුනෙන් දෙකයි F2. මෙතන තුනෙන් දෙකයි F2 නේ. මෙතන පුතා වැරදි. බලන්න. අපිට 1.1 සුළු කිරීමක් වැරදුනොත් පුතාලා සම්පූර්ණ මේ ගාන ආය හදන්න වෙනවා. ඒ කියන්නේ ඒ ගාන බලන්න මේ මට වැරදි ටික චෙක් වෙච්ච බලන්න මේ. දැන් ඔබ මේ ගණන් හදද්දි පුතේ මගේ මම හදන්න ඉස්සලා ඔබ හදා යන්න. හදන් ගිහින් ඉවර වෙලා බලන්න මෙතන. හරි. වැරදිච්ච තැන මෙතන. මේක 3න් 2 වෙන්න ඕනේ. දෙක. පහ බෙදීම 3 2.2 වැඩි කිරීම 10. 2.2 වැඩි කිරීම 10 6. 2.2 වැඩි කිරීම 10 6. මේ දෙකෙන් අරස් කරනවා. එහෙනම් F2 සමානයි 2.2 වැඩි කිරීම 3 වැඩි කිරීම 10 6 බෙදනවා 5. 2.2 වැඩි කිරීම 3 වැඩි කිරීම 10 6 බෙදනවා 5. දෙකාශක වැඩි කිරීම 3 වැඩි කිරීම 3 වැඩි කිරීම දෙකාශක වැඩි කිරීම 3 බෙදීම 5 1.3 2යි F2 F1 සමානයි 3න් 2යි F2 එන F1 සමානයි 3න් 2 වැඩි කිරීම 1.3යි 2 වැඩි කිරීම 10යි 6ක් අපි ගත්තොත් එහෙම 1.3යි 2 වැඩි කිරීම 2කින් 1.3යි 2 වැඩි කිරීම 2කින් බෙදීම 3.8 10යි F1 අපි නම් මෙන්න මේ දෙක එකතු කරලා බලමු F1 F2 එකතු කරලා බලමු අපිට එකතු වෙනවද කියලා බලන්න F1 F2 එකතු කරලා බලමු 1.3යි 2 දාන 0.88 හරිනේ 2.2ක් එනවා හරි එහෙනම් මෙන්න F2 ගේ මෙන්න F1 ගේ අපි දැන් F1 සහ F2 කියන දෙන්නව හොයා ගත්තා. දැන් පුතේ මට මේ ගානදී අහනවා. බලාතර අනුපාතය කුමක්ද? ඊළඟට අහනවා තහඩුව මත තබා ඇති භාරය නිසා ආධාරකයේ දිගෙහි අඩුවීම කුමක්ද? right. අපි F1 සහ F2 කට හොයපු අගයන් සහ මෙතන ගමු මෙන්න මෙහෙම. F1 F2 කට හොයපු අගයන් ගමු. F2 අගේ මේ තියෙන්නේ
F1 F2 අපි ඊව හොයන්න F1 හරි F2 හරි සමීකරණයකට අපි F1 සමීකරණය ගමු. මෙන්න මේ F1 සමීකරණය අරයන් අරහෙට ඉස්සරහට මම මෙන්න මේ සමීකරණය මෙතනට ගෙනවා. දැන් මම F1 ගේ අගය දන්නවා. මෙන්න මේ F1 ගේ අගය මම දන්නවා. එහෙනම් මම එක කියලා ගත්තොත් එක සමීකරණේ F1 ට ආදේශයෙන් F1 වෙනුවට මම ලියනවා 0.88 වැඩි කිරීම 10යි සමානයි 5 වතාවක් 10 වැඩි කිරීම 10 වැඩි කිරීම එකේ අගුල වැඩක් නැහැ. මේක ලියන්න වැඩක් නැහැ මේක. පහ 5 10 10 11 10 රින් 4 බෙදීම 5. පස් වරක් 2යි. දශම 4.4 වැඩි කිරීම 10.6 සමානයි 5 වෙනුවට 3.1.4 10 11 1යි 10 12යි 12න් 4ක් 3.1.4 10 8යි 10 6 හරස් ගුණනවා E සමානයි 0.44 වැඩි කිරීම 10 6 වෙනි බලය මේ 0.44 වෙනි 10 6 වෙනි බලය මෙතනට නා 3.1.4ක් 10 8යි 10 8 උඩට ගියාම 0.44 3.1.4 0.44 බිඳුව 3.1.4 ඒ කියන්නේ මේ 0.1.4යි මේ 4 වැඩි කිරීම මේ දෙක උඩ සෙට් වුණාම 0.1
අපිට ලියන්න පුළුවන් E සමානයි 0.14 වැඩි කිරීම 10 ඍණ 2. එහෙනම් මේක මේ පැත්තෙද්දී 10 ඍණ බලයක් වැඩි වෙනවා. මේ දශමතිත මේ පැත්තෙද්දී 10 ඍණ බලයක් වැඩි වෙනවා. පැහැදිලිද? එහෙනම් මේක මේ පැත්තෙද්දී 1.4 වැඩි කිරීම 10 ඍණ 1 10 ඍණ 2 සමානයි E 4 වැඩි කිරීම විතතිය ගණනය කරා. දරුවනේ අපි ගානේ ඊළඟ කොටසට යමු බලන්න. තහඩුව මත භාරය නොමැති අවස්ථාවක තහඩුව මත භාරය නොමැති අවස්ථාව ආධාරකයේ උෂ්ණත්වය 20කින් ඉහළ යාමක් සිදු වූයේ සිතමු. right. A හා B හිදී දිගෙහි වැඩිවීම ගණනය කරන්න. මේ දෙන්නගේ රේඛීය ප්‍රසාරණතා A ගේ මෙන්න B ගේ මෙන්න. right. එතකොට අපි යම් බලන්න ඉස්සරහට. ඔන්න තහඩුව මත භාරය තබා නොමැති අවස්ථාවක ආධාරක උෂ්ණත්වය 20කින් ඉහළ යාම සිදු වුවොත් ඒට A හා B දිගෙහි වැඩිවීම. අපි මෙතනට ගෙනල්ලා දාගමු දණ්ඩ. මේක B දණ්ඩනේ. මෙන්න මේ දණ්ඩ. මෙන්න තියෙනවා A දණ්ඩ. දැන් මේ භාරය යොදලා නැහැ පුතේ. මෙන්න මේ F1 යොදලා නැහැ. F1 යොදලා නැති වෙලාවක right. අපිට කියනවා මෙයාගේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 20කින් ඉහළ යනවා. උෂ්ණත්වය සෙල්සියස් අංශක 20කින් ඉහළ යනවා. අපි දන්නවා උෂ්ණත්වය ඉහළ ගියොත් පුතේ දිග මොකද වෙන්නේ? වැඩි වෙනවා. right. අපි දන්නවා දිගෙහි වෙනස. right. මෙන්න මෙහෙම ගත්තොත් කම්බියක් මෙහෙම කම්බියක් ගත්තොත් මෙයාගේ ආරම්භක දිග L0 නම් මෙයාගේ රේඛීය ප්‍රසාරණතා සංගුණකය ඇල්ෆා. අපි කියනවා රේඛීය ප්‍රසාරණතා ඇල්ෆා රේඛීය ප්‍රසාරණතා සංගුණකය. මෙයාගේ ආරම්භක දිග L0 නම් මෙයාගේ රේඛීය ප්‍රසාරණතා සංගුණකය ඇල්ෆා නම් උෂ්ණත්වය ඩෙල්ටා ටීටා ප්‍රමාණයකින් වැඩි කරොත් මෙන්න මෙයාගේ දිග වැඩි වෙනවා පුතේ. උෂ්ණත්වය වැඩි කරොත් මොකද වෙන්නේ? අපි දන්නවා උෂ්ණත්වය වැඩි කරොත් ප්‍රසාරණයක් සිද්ධ වෙන්නේ නේද? එහෙනම් මෙයාගේ උෂ්ණත්වය ඩෙල්ටා ටීටා ප්‍රමාණයකින් වැඩි කරොත් ඩෙල්ටා L ප්‍රමාණයකින් දිග වැඩි වෙනවා. එහෙමනොත් අපි ලියනවා ඩෙල්ටා L සමානයි L0 ඇල්ෆා ඩෙල්ටා ටීටා. මෙන්න මෙහෙම රත් කරාම දිගෙහි වැඩි වෙන දිග ඔබ තාපයේ සිද්ධාන්ත වලට ඉගෙන ගන්න ඇති පුතේ. ඩෙල්ටා L සමානයි L0 ඇල්ෆා ඩෙල්ටා ටීටා. L0 ඩෙල්ටා L සමානයි L0 මුල් දිග L0 කියන්නේ ඇල්ෆා කියන්නේ රේඛීය ප්‍රසාරණතා සංගුණකය. ඩෙල්ටා ටීටා කියන්නේ උෂ්ණත්ව වෙනස. L0 ඇල්ෆා ඩෙල්ටා ටීටා. පැහැදිලි. එහෙමනම් අපි බලමු
මෙතනදි සිද්ධ වෙන සංසිද්ධිය. දැන් මෙන්න මේ කම්බිය මෙයාගේ ආරම්භක දිග පුතේ 5 මීටර්. මෙයාගේ ඇල්ෆා දීලා තියෙනවා ඇල්ෆා 2 වැඩි කිරීම 10 ඍණ 5යි. සෙල්සියස් අංශකයට නැත්නම් කෙල්විනට කියලා තියෙන්නත් පුළුවන්. මේ ඇල්ෆාගේ එකක දෙකක් තියෙනවා පුතේ. සෙල්සියස් අංශකයට කියලා තියෙන්නත් පුළුවන්, කෙල්විනට කියලා තියෙන්නත් පුළුවන්. අපි දන්නවා අංශක අගය සහ තීටා අංශක වලින් දුන්නොත් සෙල්සියස් අංශක වලින් දුන්නොත් තීටා කෙල්වින් වලින් දුන්නොත් මේ අගයන් දෙක අසමානයි. ඒ කියන්නේ අපිට සෙල්සියස් අංශක අගයක් සහ කෙල්වින් අගයක් දුන්නොත් මේක අසමානයි. හැබැයි සෙල්සියස් අංශකයට කියලා හෝ කෙල්විනයට කියලා දුන්නොත් මේ දෙක සමානයි. සෙල්සියසුයි කෙල්විනුයි අසමානයි. හැබැයි සෙල්සියස් අංශකයට හෝ කෙල්විනයට කියලා දුන්නොත් මේ දෙනා මොකද වෙන්නේ පුතේ? සමානයි. ඒ වගේම උෂ්ණත්ව වෙනස. හොඳට බලන්න. මෙන්න මේ ඩෙල්ටා ටීටා සෙල්සියස් වලින් ගත්තත් ඩෙල්ටා ටීටා කෙල්වින් වලින් ගත්තත් මේ දෙක සමානයි. ඩෙල්ටා ටීටා සෙල්සියස් වලින් ගත්තත් ඩෙල්ටා ටීටා කෙල්වින් වලින් ගත්තත් මේ දෙන්නා මොකද වෙන්නේ පුතේ? එකිනෙක හා සමානයි. L naught alpha delta theta. ඩෙල්ටා theta කියලා කියන්නේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 20කින් නියම කියනවා. 20කින්. Celsius. L naught alpha delta theta. දෙක වැඩි කිරීම 10 ඍණ 5යි. එහෙනම් මට ලියන්න පුළුවන් ඩෙල්ටා L සමානයි L naught ගේ අගය 5යි alpha ගේ අගය දෙක වැඩි කිරීම 10 ඍණ 5යි උෂ්ණත්ව වෙනස 20යි. ඩෙල්ටා L සමානයි 5 වරක් 2 10යි 10 වරක් 20 200 වැඩි කිරීම 10 ඍණ 5 එකෙන් මට ලියන්න පුළුවන් දිගෙහි වෙනස ඩෙල්ටා L සමානයි 2 වැඩි කිරීම මේ දෙක 10 දෙවෙනි බලය වැඩි කිරීම 10 ඍණ 5 එහෙනම් 2 වැඩි කිරීම 10 ඍණ 3යි ඩෙල්ටා L මම මේක ලියන්න පුළුවන් එහි දිග වැඩිවීම. දැන් මෙතන ප්‍රත්‍යස්ථාව කොටසක් නෙමෙයි තියෙන්නේ මේ තාපයේ කොටස. මෙන්න මෙච්චර මීටර ප්‍රමාණයක් පුතේ දිග වැඩි වෙනවා. එහි දිගෙහි වැඩි වෙනවා. එතකොට මම මෙන්න මේ B කම්බිය
P මේ රූපය ගත්තා මම මේ අනවශ්‍ය දත්ත ටික මම මකලා දාන්නම් එතකොට මෙන්න මෙයාගේ B ගේ ඇල්ෆා මෙන්න මේ B රූපයේ ඇල්ෆා අපි ගත්තොත් එහෙම එක වැඩි කිරීම 10 ඍණ 5යි මෙන්න මෙයාගේ B කොටසේ ඇල්ෆා සමාන එක වැඩි කිරීම 10 ඍණ 5යි සෙල්සියස් අංශකයට එතකොට මෙන්න මෙයාගේ දිගෙහි වැඩිවීම ඩෙල්ටා L සමාන L නෝට් මුල් දිග මෙයාගේ ආරම්භක දිග පුතේ මීටර කීයද 5යි L නෝට් ඇල්ෆා කියන්නේ එක වැඩි කිරීම 10 ඍණ 5 L නෝට් ඇල්ෆා ඩෙල්ටා ටීටා කියන උෂ්ණත්ව වෙනස උෂ්ණත්වය මේකේ වැඩි වෙලා තිබ්බා සෙල්සියස් අංශක 20කින් 20යි දෙවරක් 5 10යි කියන්නේ 100 වැඩි කිරීම 10 ඍණ 5 ඩෙල්ටා L සමානයි එක වැඩි කිරීම 10 ඍණ 3යි මීටර B හි දිගෙහි වැඩිවීම ඔන්න මේ දෙන්න රත් කරාට පස්සේ දිග වැඩිවීම අපි හොයාගත්තා. A ගේ B ගේ දිගෙහි වැඩිවීම ගත්තා. L නෝට් ඇල්ෆා ඩෙල්ටා තීටා මේකට දැම්මා. B කොටසට දැම්මා L නෝට් ඇල්ෆා ඩෙල්ටා තීටා. ලොකු වැඩක් කරේ නෑ. මෙන්න මෙයාගේ L නෝට් ඇල්ෆා මෙතන දීලා තිබ්බා උෂ්ණත්ව වෙනස දාලා දිගෙහි වැඩිවීම ගත්තා. ඒ වගේම B ගෙත් ඒ ආකාරයට මම දිගෙහි වෙනස ගණනය කරා. එතකොට ඊළඟ කොටසට ගියොත් ආධාරකයේ උෂ්ණත්වය ඉහත අගෙහිම තබා නැවතත් භාරය තහඩුව මත තැබුවහොත් ආපසු 5 මීටර අගයම ලබා ගන්නවා බව පෙන්වන්න. රයිට්. පහදන් ඩෙල්ටා L අඩංගුන ඩෙල්ටා H අගය 0.5ට වඩා කුඩා අවස්ථාවලදී ඩෙල්ටා L නොසලකා හැරිය හැකියි. මේ අපිට කියනවා මෙන්න මේ වගේ ප්‍රකාශනයක් ආවොත් ඩෙල්ටා L ගියගේ මෙන්න මේට වැඩිය කුඩායි නම් නොසලකා හැරිය හැකියි. නොසලකා හැරිය හැකියි. රයිට්. දැන් පුතේ අපිට අර රූපය මත ඒ කියන්නේ මුල්ම රූපය තියෙනවානේ. මෙන්න මේ රූපය. දැන් මේ රූපය අරගෙන මේ රූපය අරගෙන දැන් මෙහෙම රූපේ තිබ්බේ පුතේ. එතකොට දැන් මේක මොකද වෙලා තියෙන්නේ මේ දෙන්න? හරි. මම මේක පැත්තකින් තියනවා. හරි. දැන් මේ දෙන්නම ප්‍රසාරණය වෙලා පුතාලා. මෙන්න මේ දෙන්නම මෙයත් ප්‍රසාරණය වෙලා මේකත් ප්‍රසාරණය වෙලා. මේ දෙන්නම් ප්‍රසාරණය වෙලා. දෙන්නම් ප්‍රසාරණය වෙලා. මම මෙන්න මේක ගෙනල්ලා මෙන්න මේ භාරය තිබ්බොත් ආයෙත් මෙන්න මේ E ශුන්‍ය වෙනවා. පැහැදිලිද? මම මෙන්න මේ භාරය ගෙනල්ලා තිබ්බොත් මෙන්න මේ E ගියගේ ශුන්‍ය වෙනවා. එහෙම නැත්නම් E ගියගේ බිඳුවක් වෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම මෙන්න මෙයාගේ අපි ඉස්සරහ මෙන්න මෙහෙම බලමු. දැන් මෙන්න මේ දණ්ඩේ ඒ දණ්ඩ
ඒ දණ්ඩ කියන්නේ මේ ඒ දණ්ඩට නෙමෙයි ඒ නම් වූ දණ්ඩ කොහොමද මෙන්න මේ ඒ දණ්ඩේ රත් වෙච්ච නිසා විතතිය පුතේ රත් වෙච්ච නිසා දිග වැඩි වෙලා දෙක වැඩි කිරීම 10 ඍණතුරු ප්‍රමාණයක්. මේක රත් වෙච්ච නිසා දෙක වැඩි කිරීම 10 ඍණතුරු ප්‍රමාණයකින් දිග වැඩි වෙලා. මේක රත් වෙච්ච නිසා මෙයාගේ දිග වැඩි වෙලා මෙයාගේ දිග වැඩි වෙලා දෙක වැඩි කිරීම 10 ඍණ 3යි මීටර ප්‍රමාණය. හරි. දෙක වැඩි කිරීම 10 ඍණ 3 මීටර ප්‍රමාණය. එතකොට මම මෙන්න මේක අකුලන්න. ඒ කියන්නේ මෙන්න මේ දැන් මේ දිග වැඩි වෙච්ච ප්‍රමාණය තියෙනවනේ. දිග වැඩි වෙච්ච ප්‍රමාණය මට කියන්න පුළුවන් ඩෙල්ටා L සමාන E කියලා. බලන්නකො. දැන් අපි මෙන්න මේ ප්‍රත්‍යස්ථතාවයේදී E කියනවා දිගෙහි වැඩිවීම දිගෙහි වෙනස. ඒ වගේම තාපයේහි දිගෙහි වෙනස ඩෙල්ටා L කියලා කියනවා. දැන් මෙන්න මේ ඩෙල්ටා L ව අහෝසි කරන්න. එහෙම නැත්නම් මේ E ව E සහ ඩෙල්ටා L දෙන්නම එකක්. මේ E කියන කෙනා ඇති වෙන්නේ ප්‍රත්‍යස්ථතාවයේදී ඩෙල්ටා L කියන්නේ ප්‍රසාරණයේදී. දැන් මේක කොහොම වුණත් වැඩි වෙච්ච දිගනේ පුතේ. මේ වැඩි වෙච්ච දිග අඩු කරන්න අපි යොදනා බලයක් F කියලා. right. අපි ලියනවා එහෙමනම් මෙන්න මේ F කියා හොයන්න F බෙදීම A සමානයි y වතාවක් E බෙදීම L මේකෙන් මේක හරස් ගුණ කරනවා මේ වැඩේට මම යොදන බලය ගන්නම් F3 කියලා. මොකද මම F1 F2 ගත්තා ඉස්සරලා. ඉස්සරහ ගැටලුවට F1 F2 ගත්ත නිසා මේක F3 කියලා කියන්නම් පුතේ. F3 සමානයි AY E බෙදීම L. F3 සමානයි AY E බෙදීම L. එහෙනම් මට ලියන්න පුළුවන් F3 සමානයි E. E කියන්නේ මෙන්න මේ ගන්න පුතේ ආවේ. මම මේක සුටුටක් තව සුළු කරන්නම් මේ 5r වර්ගනේ ආවේ. right. බිඳුවට බිඳුව කැපුණා බිඳුවට බිඳුව කැපුණා 5 බෙදීම 10 දෙකක් කියන්නේ 10 වර්ගයක් මේක උඩට ගියාම 5 වැඩි කිරීම 10 ඍණ 2. 5 වැඩි කිරීම 10 ඍණ 2. ඒකගේ අපි ලිව්වා 5 වැඩි කිරීම 10 ඍණ 2 y එක වැඩි කිරීම 10 11 right. E දිගෙහි වෙනස මෙන්න මේ ප්‍රමාණය. දෙක වැඩි කිරීම 10 ඍණ 3යි මීටර. දෙක වැඩි කිරීම 10 ඍණ 3යි මීටර බෙදීම L ගියාගේ මීටර 5යි. ආරම්භයේ දිග මීටර 5යි. 5යි. දැන් අපි මේක සුළු කරමු බලන්න. මේකේ 7 ගුණාකාරයක් කොහෙවත් නැහැ. 22 ඉලක්ක මොකොත් කොහෙවත් පේන්නේ නැහැ. ඒ නිසා කැපෙන විදිහක් නැහැ. මම ඒක නිසා F3 සමානයි 3.14 වැඩි කිරීම 10 ඍණ 3යි 10 ඍණ 2යි 10 ඍණ 5යි මේක 10 11යි වැඩි කිරීම 2 බෙදීම 5 3.14 වැඩි කිරීම 2 10 11 10 5 F3 සමානයි
3.14 වැඩි කිරීම 2 6.28 බෙදීම් 5 වැඩි කිරීම 11න් 5ක් 10 6 වෙනි බලය. එතකොට මට මෙන්න මේක සුළු කරලා බලන්න පුළුවන්. F3 සමානයි 6.28 බෙදනවා 5න් අපිට නෝ 1.256ක් 1.256ක් වැඩි කිරීම 10 6 වෙනි බලය. හරියට ඒ කියන්නේ මෙන්න මේ ඇතුලේ තියෙන කෙනා හකුලවන්න. ඒ කියන්නේ තාපය නිසා මෙන්න මේ ප්‍රසාරණය වෙච්ච එක අකුලවන්න අපි මෙන්න මෙච්චර නිව්ටන් ප්‍රමාණයක් දෙන්න ඕනේ. අපි බලමු දැන් මෙන්න මේ කුහර කෙනා. රයිට්. මෙන්න මෙයා. B හි දිග වැඩි කිරීම 1 වැඩි කිරීම 10 ඍණ 3ක් වෙලා තියෙනවා. B වල දිගෙහි වැඩිවීම B හි දිගෙහි වැඩිවීම 1 වැඩි කිරීම 10 ඍණ 3යි. 1 වැඩි කිරීම 10 ඍණ 3යි මීටර. එතකොට අපි ගත්තොත් මෙන්න මේ කොටස මෙන්න මේ වගේ මේක දිග වැඩි වෙනවා. මේ දිගෙහි වැඩිවීම E එහෙම නැත්නම් ඩෙල්ටා L අගය 1 වැඩි කිරීම 10 ඍණ 3යි. 1 වැඩි කිරීම 10 ඍණ 3යි. F බෙදීමේ සමානයි y වතාවක් E බෙදීමේ. දැන් මෙන්න මේක අකුලන්න යොදන්න ඕනේ බලය. දැන් මේ වැඩි වෙලානේ තාපය නිසා. තාපය නිසා පුතේ මෙන්න මේ දිග වැඩි වෙලා. වැඩි වෙලා. මෙච්චර ප්‍රමාණයකින් වැඩි වෙලා. හරි. එතකොට මේක අඩු කරන්න මම යොදන්න ඕනේ බලය F4 කියලා මම කියනවා. ඇයි පුතේ? F4 කියලා බලයක් මේක මම අඩු කරන්න දෙන්නේ. right බලමු අපි. මට ලියන්න පුළුවන් F අපි කියනවා තාපය නිසා
B දණ්ඩේ වැඩි වූ දිග අඩු කිරීම සඳහා තාපය නිසා B දණ්ඩේ වැඩි වූ දිග අඩු කිරීම සඳහා යොදන බලය F4 නම් F බෙදීම E සමානයි y වතාවක් E බෙදීමේ F කියලා කියන්නේ F4 බෙදීම E 125 බෙදීම 100 බෙදීම 125යි y क्या क्या है इक्कीस में देखा पड़ेगी ना 10 11 y क्या गया 21 में देखा पड़ेगी री में 10 11 e क्या गया වෙන්නේ මෙන්න මේ ඩෙල්ටා L ලාගේමයි හේතුව වැඩි වෙච්ච දිග තමයි මට අඩු කරන්න වෙන්නේ එක වැඩි කිරීම 10 ඍණ 3ක් දාලා E බෙදීම L කියන්නේ මුල් දිග 5යි එතකොට මට මෙන්න මේකේ මෙන්න මේ CA දෙක ලියන්න පුළුවන් මෙන්න මෙහෙම F4 බෙදීම 125යි 10යි 4 සමානයි 1.2 වැඩි කිරීම 10යි 11න් 3ක් 8යි බෙදීම 5 10 ධන 4 උට ගියොත් 10 ඍණ 4 වෙනවා F4 සමානයි 125යි 5 වැඩි කිරීම 10 ඍණ 4 සමානයි 1.2 වැඩි කිරීම 10 8 බෙදීම 5 right මේකෙන් මේක හරස් ගුණ වෙනවා F4 සමානයි 1.2 වැඩි කිරීම 10 8 බෙදීම 5 වැඩි කිරීම 125යි 5 වැඩි කිරීම 10 ඍණ 4 1.2 වැඩි කිරීම 10 8 බෙදීම 5 වැඩි කිරීම 125යි 5 වැඩි කිරීම 10 ඍණ 4 5 වරක් 25යි එතකොට 8න් 4ක් 10යි 4යි 25යි 5 25යි 5 1.2 F4 සමානයි 1.2 වැඩි කිරීම 25යි 5 10යි 8න් 4ක් 4යි එතකොට බලමු එකයිසම දෙක වැඩි කිරීම 25 වැඩි කිරීම 3.14 වැඩි කිරීම 10.4 1.2 වැඩි කිරීම 25 වැඩි කිරීම 3.14 සමානයි 94.2
දශම දෙක. වැඩි කිරීම 10/4යි. මට මේකේ 10/6ක් බලයක් බවට පත් කරන්න දශම මේ දශම මේකේ දැන් උඩේ කියපු දේ මට දීලා තිබු බලය එකයිසම 2.56යි නේ. 10/6 වෙනි බලයක් නේ. එහෙනම් මේකත් හරි කමක් නැහැ. මේ දෙක ගමුකෝ. දැන් උඩ දණ්ඩ අකුලවන්න මෙන්න මෙච්චර බලයක් අවශ්‍යයි. එහෙමනම් යට දණ්ඩ අකුලවන්න මෙච්චර බලයක් අවශ්‍යයි. F4. එහෙමනම් මම ලියනවා දඬු දෙක තාපය නිසා ප්‍රසාරණය වූ දිග සම්පීඩනය සඳහා දඬු දෙක තාපය නිසා ප්‍රසාරණය වූ දිග සම්පීඩනය සඳහා ලබා දිය යුතු මුළු බලය සමානයි F1 ධන F2 සමානයි 94.2 වැඩි කිරීම 10/4 ධන 1.256 වැඩි කිරීම 10/6. එහෙනම් මට මේකත් 10/4 10/6 කරගන්න පුළුවන් මේ. දශම ස්ථානයේ එකක් පැන්න මේ පැත්තට 10/5 වුණා. දශම ස්ථානයේ මෙතන එකක් පැන්න 10/6 වුණා මේ. 0.94 වැඩි කිරීම 10/6 ධන 1.256 වැඩි කිරීම 10/6 දෙකෙන් 10/6 එළියට ගන්නවා 0.94 ධන 1.256 0.94 0.94 ධන 1.256 අපිට එනවා 2.198 2.198 වැඩි කිරීම 10/6 මේකට ආසන්න විදිහට කියන්න පුළුවන් 2 මේක වටේනවා මම මෙතනට 2 වැඩි කිරීම 10/6 නිව්ටන් F1 ධන F2. එහෙනම් මෙන්න මේ බලයේ තිබුණොත් රයිට් මෙන්න මේ බලයේ තිබුණොත් අපිට දණ්ඩ සම්පූර්ණයෙන්ම තාපය නිසා වන සංකෝචනය තාප නිසා වන ප්‍රසාරණය අවම කරන්න පුළුවන් රයිට්. එම නිසා 2.2 වැඩි කිරීම 10/6 නිව්ටන් භාරයක් ලැබුණොත් එනම් ගැටලුව මුලින් දී තිබූ භාරය රත් වූ දඬු මත යෙදීමෙන් දඬු මුල් පිහිටීමට ගත හැක. දැන් ඔබ පුතේ මේ ගානට ගිහිල්ලා ආය පාරක් හොඳට තනියම උත්සාහ කරන්න. හරිද? දැන් මේවා තමයි සාමාන්‍ය විභාගයට ලැබෙන මට්ටමේ ගැටලු. විශේෂයෙන්ම මම මේ තාම එකම සමීකරණයක් දෙකක් තමයි ඔබත් එක්ක වැඩ කරගෙන යන්නේ.
හොඳයි එහෙනම් දරුවනේ අපි ඊළඟ වීඩියෝ එකේ යමු. තවදුරටත් මෙවැනි ආකාරයේ රසවත් ගැටලු කිහිපයක් සාකච්ඡා කිරීම සඳහා